And now, live at 8. ආයුබෝවන් එක්වන්න අදත් ඇත්ත දැනගන්න ලංකාවේ අංක එකේ සමබර තොරතුරු ප්‍රකාශය ලයිව් ඇට් 8 සමගින්. අද ලයිව් ඇට් 8 සමගින් ඔබ හමු වන මම නිමේෂ් විජේසූරිය. මම ෆාතිමා නස්රින්. අදත් මුල්ම අවධානයේ ප්‍රධාන පුවත් සිරස්තල වෙතයි. පාටලී ඇතුළු පිරිසක් ජාතික හෙළවුරුමේ නිවත් වෙයි. නව සමාජ දේශපාලන ව්‍යාපාරයක් ආරම්භ කිරීම දැන් මේ හෙළවුරුමේ බිහි කිරීමට පුරෝගාමී වෙච්ච පිරිස්වල වගකීමක් වෙනවා. අදත් කොවිඩ් ආසාදිතයින් 755ක්. ගාල්ල ග්‍රාම සේවා වසම් 7ක් හුදකලා කෙරේ. හිටපු DIG වාස් ගුණවර්ධනටත් කොරෝනා. කොළඹ ජාතික රෝහලත් කොවිඩ් අවදානමේ වෘත්තීය සංගම් කිහිපයක් අනතුරු අඟවයි. ඉදිරි දින කිහිපය තුළ කොරෝනා වසංගතය නිසා ජාතික රෝහලේ කටයුතු සම්පූර්ණයෙන්ම බිඳ වැටෙන තත්ත්වයක් තියෙන බව කියන්න පුළුවන්. වේවැල් දෙනියේදී තරුණයෙකුට පහර දුන් තිදෙනා 22 වෙනිදා දක්වා රිමාන්ඩ්. කිසි බයක් නැතුව තමයි මේ දේවල් කරන්නේ. ඒ නිසා අපි මාධ්‍ය තුලින් ඊට පස්සේ ඔවුන්ගේ ඡායාරූප සහ සම්පූර්ණ විස්තර පෙන්වා සිටිනවා. විජිතපුර නටමුන් වෙනසූ දස දෙනෙකු අත්අඩංගුවට. හර්ෂල් ගිබ්ස් කොලම්බෝ කිංස් පුහුණුකාරීත්වයෙන් ඉවත් වෙයි. සංචරණ සීමා පනවා තිබූ කොළඹ මහල් නිවාස සංකීර්ණ 6ක එම සංචරණ සීමාද පෙරවරුවේ සිට ලිහිල් කිරීමට රජය පියවරගෙන තිබුණා. මේ අතර ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවල ග්‍රාම සේවා වසම් 13කට සංචරණ සීමා පැනවීමට අද දිනේදී පියවර ගැනුණා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වූ තවත් රෝගීන් 755 දෙනෙකු අද මෙරටින් හඳුනාගත්තා. ඒ අතර දැනට බන්ධනාගාරගත කර සිටින හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන මහතාද සිටිනවා. COVID-19 වෛරසයේ ව්‍යාප්තිය හේතුවෙන් කොළඹ පොලිස් වසම් කිහිපයක් හුදකලා කිරීමට රජය මීට පෙර පියවර ගත්තා. එම පොලිස් බල ප්‍රදේශවල පිහිටි මහල් නිවාස කිහිපයකටද සංචරණ සීමා පැනවුණු අතර අද පෙරවරුවේ සිට ක්‍රියාත්මක වන පරිදි මහල් නිවාස 6ක සංචරණ සීමා ඉවත් කිරීමට ආරක්ෂක අංශ පියවරගෙන තිබුණා. ඒ අනුව මට්ටක්කුලිය රන්දිය උයන, මෝදර මෙත්සඳ උයන, මෝදර මිහිජය සෙවන, ග්‍රෑන්ඩ් පාස් මෝදුර උයන, ග්‍රෑන්ඩ් පාස් සමගිපුර සහ දෙමටගොඩ මිහිදුසෙන් පුර උයන යන නිවාස යෝජනා ක්‍රම අද පෙරවරුවේ සිට හුදකලා බවින් ඉවත් කෙරුණා. නමුත් එයින් හැඟී යන්නේ නැහැ මෙතන සිටින COVID-19 රෝගීන් කිසිම කෙනෙක් තවදුරටත් නැහැ. COVID-19 රෝගයේ ව්‍යාප්ත වීම මේ ප්‍රදේශවල ඇත්තේම නැහැ කියලා. තවදුරටත් තියෙනවා. නමුත් ඊටම අවම මට්ටමක පාලනය කරගත හැකි මට්ටමක. නමුත් ඒ තියෙන ආසාදිත කෙනෙක් යම් කිසි විදියකින් අපේ සමාජයට ගිහිලා සමාජයේ හැසිරුණොත් එතනදී COVID-19 රෝගය තවදුරටත් ව්‍යාප්ත වීමේ අවදානම තියෙනවා. එම මහල් නිවාසවල හුදකලා තත්ත්වය ඉවත් කළද එම මහල් නිවාසවල පිහිටි පොලිස් බල ප්‍රදේශ තවදුරටත් හුදකලා කර තිබෙනවා. ඒ අනුව කොළඹ දිස්ත්‍රික්කයේ මරදාන, මාලිගාවත්ත, කෙසෙල්වත්ත, ආදුරුප්පු වීදිය, වේල්ල වීදිය, කොටහේන, දෙමටගොඩ, මෝදර සහ ග්‍රෑන්ඩ් පාස් යන පොලිස් බල ප්‍රදේශ හුදකලා තත්ත්වයේ පවතින බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ප්‍රකාශ කළා. මහල් නිවාස පරිශ්‍රයෙන් පිටතට පැමිණ සුපුරුදු පරිදි කටයුතු කිරීමට හැකියාව ලැබෙන්නේ නැහැ. ඒකට හේතුව මෙම මහල් නිවාසවල අගුළු දැමීම මුදාහැරියත් එම පොලිස් බල ප්‍රදේශ හුදකලා කර තිබෙනවා. ඒ නිසා පොලිස් බල ප්‍රදේශවල වෙනදා මෙන් නිදහසේ සංචාරය කිරීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. මේ අතර ගාල්ල දිස්ත්‍රික්කයේ කඩවත් සතර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයේ ග්‍රාම සේවා වසම් 7කටද සංචරණ සීමා පැනවීමට අද පියවර ගැනුණා. ඒ අනුව කෝන්ගහ, තලාපිටිය, මිලිද්දුව, මකුලුව, දංගෙදර, දේද්දුගොඩ උතුර සහ දේද්දුගොඩ දකුණ යන ග්‍රාම සේවා වසම් වලට සංචරණ සීමා පනවා තිබෙනවා. මේක ලොක්ඩවුන් කිරීමක් නෙමෙයි. මේ ග්‍රාම නිලධාරී කොට්ටාස වලට ඇතුල් වීම සහ පිටවීම පිළිබඳ යම් පාලනයක් ඇති කිරීම. ඒ කොට්ටාස ඇතුලේ තියෙන කඩසාප්පු ආදී තියෙනවා නම් අසාධමීමක් වෙන්නේ නැහැ. ඒ අයට ඒ ඇතුලේදී ඒ තැන් වලින් ආහාර ද්‍රව්‍ය සහ අනිකුත් අවශ්‍ය දේවල් මිලදී ගන්න පුළුවන්. මේ අතර මාතර දිස්ත්‍රික්කයේ වැලිගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශයට අයත් ග්‍රාම සේවා වසම් 6කටද සංචරණ සීමා පැනවීමට පියවරගත් බව දකුණු පළාත් ආණ්ඩුකාරවරයා සඳහන් කළා. ඒ අනුව ගල්බොක්ක නැගෙනහිර, ගල්බොක්ක බටහිර, කෝට්ටගොඩ, හෙට්ටි වීදිය සහ කොහුණුගම යන ග්‍රාම සේවා වසම් වලටද සංචරණ සීමා පනවා තිබෙනවා. මේ අතර ගාල්ල අධ්‍යාපන කොට්ටාශයේ පාසල් 26ක් හා පිරිවෙන් 6ක් තවදුරටත් වසා දැමීමට අධ්‍යාපන බලධාරීන් ඊයේ පියවර ගත්තා. අධ්‍යාපන ලේකම්තුමාගෙන් මම විශේෂ ඉල්ලීමක් කරා. දැන් මාර්තු 1 වෙනිදා සිට අපස සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වීමට නියමිත වෙලා තියෙන නිසා අපි ලබන සතියේ අපස සාමාන්‍ය පෙළ පන්තිවල ශිෂ්‍යයන් සඳහා විශේෂ වැඩපිළිවෙලක් සකස් කරනවා. පාසල් වසා තිබුණත් මේ අතර COVID-19 ආසාදිත රෝගීන් 762ක් ඊයේ දිනේදීත් මෙරට
මෙරටින් හඳුනාගත් අතර ඔවුන්ගෙන් වැඩිම ආසාදිතයින් පිරිසක් වාර්තා වුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 445ක්. ඒ අතරිනුත් රෝගීන් 175 දෙනෙකු වාර්තා වී තිබුණේ මට්ටක්කුලිය ප්‍රදේශයෙන්. ගම්පහ දිස්ත්‍රික්කයෙන්ද ආසාදිතයින් 135 දෙනෙකු ඊයේ වාර්තා වූ අතර කළුතර දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ ආසාදිතයින් ගණන 36ක්. ගාල්ල, මහනුවර, කුරුණෑගල, අම්පාර, පුත්තලම ඇතුළු දිස්ත්‍රික්ක 16කින්ද කොවිඩ් ආසාදිත පුද්ගලයන් ඊයේ හඳුනාගත්තා. පවතින අනතුරුදායක තත්ත්වය වෙනත් වචනකින් කිව්වොත් තිබුණට වඩා සංකීර්ණ තත්ත්වය නිර්මාණය වෙන්න ප්‍රධානම හේතුව තමයි කොළඹ මහනගර සභා සීමාව ඇතුළට කේන්ද්‍ර වෙලා තිබිච්ච අවදානම දිවයිනේ විවිධ තැන්වලින් උපපකුරු විදිහට ව්‍යාප්ත වීමක් සිද්ධ වෙලා තියෙන නිසා. ඉතින් මේ තියෙන තත්ත්වය යටතේ අපේ පාලනය තුළ මේ මතුවෙන උපපකුරු ටික තබා ගැනීමේ අභියෝගයට අපි අද මුහුණ දෙමින් ඉන්නවා. බන්ධනාගාර ආශ්‍රිතව රෝගීන් 75 දෙනෙකු ඊයේ දිනේදී හඳුනාගත් අතර දැනට මරණ දණ්ඩනයේ නියමව වැලිකඩ බන්ධනාගාරයේ රඳවා සිටින හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන මහතාටද වෛරසය ආසාදනය වී ඇති බවට හඳුනාගෙන තිබෙනවා. මේ අතර කළුතර දිස්ත්‍රික්කයෙන් මේ වන විට COVID-19 ආසාදිතයින් 1757ක් හඳුනාගෙන ඇති අතර ඔවුන්ගෙන් 555 දෙනෙකුම වාර්තා වුණේ බණ්ඩාරගම අටලුගම ප්‍රදේශයෙන්. ඒ අතර ගැබිණි කාන්තාවන් 8 දෙනෙකුද වනවා. ආසාදිතයින්ගේ වාර්තාවීම වර්ධනයත් සමග එම ප්‍රදේශ ආශ්‍රිතව PCR පරීක්ෂණ කඩිනම් කිරීමට සෞඛ්‍ය අංශ අද පැවති සාකච්ඡාවකදී තීරණය කර තිබෙනවා. විශාල වශයෙන් රෝගීන් වාර්තා වෙන ග්‍රාම නිලධාරී කොට්ටාස අනුකූලයෙන් සකස් කරලා ඒ හඳුනාගත් ග්‍රාම නිලධාරී කොට්ටාස වල සිටින රෝගියට ගොදුරු විය හැකි අවදානම් කණ්ඩායම් මේ PCR පරීක්ෂණ කරන්න වැඩසටහනක් සකස් කරා ජනතාවගෙන් ඉල්ලා සිටිනවා ඒ සඳහා සහභාගී වෙන්නයි කියලා. මේ අතර හොරණ බොරළුගොඩ ප්‍රදේශයේ කර්මාන්ත ශාලාවක කරන ලද අහඹු PCR පරීක්ෂණ 6කින් 5 දෙනෙකුම ආසාදිතයින් බවට හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව එම කර්මාන්ත ශාලාවේ සියලු කාර්ය මණ්ඩලය අද PCR පරීක්ෂණ සඳහා යොමු කෙරුණු අතර කර්මාන්ත ශාලාව తాවකාලිකව වසා දැමීමට සෞඛ්‍ය අංශ පියවර ගත්තා. මේ අතර කොළඹ ජාතික රෝහල ආශ්‍රිතවද වෛරසය ව්‍යාප්ත වීමේ අවදානමක් පවතින බවට හෙද සංගම අනතුරු අඟවනවා. අද කැඳවා තිබූ මාධ්‍ය හමුවකට එක් වෙමින් සමස්ත ලංකා හෙද සංගමය සඳහන් කළේ මේ වන විට හෙද නිලධාරීන් ඇතුළු කාර්ය මණ්ඩලයේ 50 දෙනෙකුට පමණ වෛරසය ආසාදනය වී ඇති බවටයි. මේ වෙනකොට ජාතික රෝහලේ කාර්ය මණ්ඩලය අතර සෞඛ්‍ය කාර්ය සහායක මහත්වරුන්, ඒ වගේම හෙද නිලධාරීන්, ඒ වගේම වෛද්‍යවරුන්, ඊළඟට ආරක්කැමිවරුන් ඇතුළු 50කට ආසන්න පිරිසක් මේ වෙලාවේ කොරෝනා වසංගතයේ ආසාදිතයින් බවට පත් වෙලා තියෙනවා. දැන් ජාතික රෝහලේ මේ වෙනකොට මුළු තැන්ගේ සම්පූර්ණයෙන්ම වහලා දාන්න කටයුතු කරා. ඊයේ දවසේ වෙන විට වාට්ටු වල ගණනාවකින් රෝගීන් අහඹු විදිහට ඇන්ටිජන් ටෙස්ට් එක කරාට පස්සේ ඔවුන් පොසිටිව් වෙලා තිබුණා. නැවත වරක් සෞඛ්‍ය බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ මේ සම්බන්ධයෙන් ඔබගේ අවධානය යොමු කරන්න. එහෙම කරොත් ජාතික රෝහල ඉදිරියට පවත්වාගෙන යන්න පුළුවන් වෙයි. එසේ නොවුනොත් ඉදිරි දින කිහිපය තුළ කොරෝනා වසංගතය නිසා ජාතික රෝහලේ කටයුතු සම්පූර්ණයෙන්ම බිඳ වැටෙන තත්ත්වයක් තියෙන බව කියන්න පුළුවන්. බදුල්ල ඌව පරණගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කොට්ටාශයෙන්ද ආසාදිතයින් 7 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. එම ආසාදිතයින් අතර ඌව පරණගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අනුයුක්තව සේවය කරන ග්‍රාම නිලධාරියෙකු දවනවා. මේ වන විට සංචරණ සීමා පනවා තිබෙන හැඩන් ගිනිගත් තේන බ්ලැක් වෝටර් වතුයායෙන් ආසාදිතයින් 12ක් අද හඳුනාගත්තා. ඒ අනුව මේ වන විට එම වතුයායේ හඳුනාගෙන ඇති සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව 47ක්. මේ අතර හැඩන් අධ්‍යාපන කලාපයේ නෝවුඩ් දෙමළ මහාවිද්‍යාලයේ ඉගෙනුම ලබන සිසුවෙකුට සහ සිසුවියකට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වී තිබෙනවා. මීට පෙර එම පාසලේ ගුරුවරියකට සහ ඇගේ දරුවන් දෙදෙනෙකුට වෛරසය ආසාදනය වී තිබූ අතර ඔවුන්ගේ ආශ්‍රිතයින් PCR පරීක්ෂණ සඳහා යොමු කිරීමට පියවර ගත්තා. මේ අතර ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය සඳහන් කළේ මේ වන විට මූලාශ්‍ර හඳුනාගත නොහැකි රෝගීන් පවා ඇතැම් ප්‍රදේශවලින් වාර්තා වෙමින් පවතින බවයි. විශේෂඥ වෛද්‍යවරුන් වසංගතවේදී වශයෙන් සමාජගත වෙලා නැහැ කියන එක ප්‍රකාශ කරත් අපිට පේන්න තියෙනවා රෝගීන් වාර්තා වීම පෙර පරිදිම සිද්ධ වෙනවා. ලංකාවේ නොයෙකුත් ප්‍රදේශවල අනුපකුරු වර්ධනය වෙමින් තියෙනවා. මහජන සෞඛ්‍ය පරීක්ෂණ විමර්ශන කටයුතුවලදී ඉතාම පැහැදිලිව පේන්න තියෙනවා මූලාශ්‍ර සොයාගත නොහැකි මට්ටමේ රෝගීන් වාර්තා වෙමින් තියෙනවා. ඒ නිසා විශේෂඥයින් සැබෑ තොරතුරු රටට කිව යුතුයි. මේ අතර එළඹෙන උත්සව සමයේ සෞඛ්‍ය උපදෙස් වලට අනුකූලව සමරන ලෙස සෞඛ්‍ය අංශ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. කෙසේ වෙතත් ඉදිරි දින කිහිපය තුළ රට හුදකලා කිරීමේ හෝ ඇඳිරි නීතිය දැමීමේ සූදානමක් තවම නොමැති බව යුද හමුදාපතිවරයා සඳහන් කළා. මේ රට ලොක්ඩවුන් කරනවාද කියන කාරණේ ඉදිරි සමය ගැන අහනවා මේ දවස් කීපේ පුරාවටම. මෙහිදී සඳහන් කරන්න තිබෙන්නේ උත්සව සමය පටන් ගන්නේ සාමාන්‍ය 22 23න් පස්සේ. ඉතින් තව දින 10ක් පමණ කාලයක් තිබෙනවා. ඉදිරි කාලයේ පිළිබඳව දැනට මේ ආකාරයෙන් ලොක්ඩවුන් කිරීමක් නැත්නම් හුදකලා කිරීමක් නැත්නම් නිරෝධාල ඇඳිරි නීතියක් රැගෙන ඒමට මේ අවස්ථාවේදී එවැනි බලාපොරොත්තුවක් නැහැ. නමුත් ඉදිරියේදී රටේ COVID-19 සමැදිව ඇති වෙන තත්ත්වයන් අනුව මෙය වෙනස් වීමටත් ඕනනම් පුළුවන්. ජාතික හෙළවුරුමේ මහලේකම් දුරෙන් සහ පක්ෂ සමාජිකත්වයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලි චම්පික රණවක මහතා අද ඉවත් වුණා. ඒ නව දේශපාලන සහ සමාජ ව්‍යාපාරයක් ගොඩනැගීමේ අරමුණෙන් ඔහුත් සමග පක්ෂයේ මධ්‍යම කාරක සභාවද ඉවත්ව ඇති අතර ඒ සඳහා නව නිලධාරී මණ්ඩලයක් අද පත් කරගනු ලැබුවා. පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලි චම්පික රණවක මහතා ජාතික හෙළවුරුමෙන් හා එහි දැරූ තනතුරු වලින් ඉවත් වුණේ ශ්‍රී ලංකා පදනම් ආයතනයේ අද පැවති ජාතික හෙළවුරුමේ විශේෂ ජාතික නියෝජිත සමුළුවේදී ඒ බව ප්‍රකාශ කරමින්
එසේම ජාතික හෙළවුරුමේ තවත් නිලධාරීන් පිරිසක් හා මධ්‍යම කාරක සභාවේ නියෝජිතින්ද සිය තනතුරු වලින් ඉල්ලා අස් වුණා. එලෙස ඉල්ලා අස්ුනේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී කරුණාරත්න පරණවිතාන, නිශාන්ත ශ්‍රී වර්ණසිංහ, නිරෝෂා අතුකෝරල, තුෂාර ස්වර්ණතිලක, ධනුෂ්ක රාමනායක, බෝසෙත් කලහෙපතිරණ හා අනුරුද්ධ ප්‍රදීප් කර්ණසූරිය ඇතුළු පිරිසක්. ඔවුන්ගේ ඉල්ලාස්වීමෙන් පුරප්පාඩු වූ තනතුරු සඳහා නියෝජිත සමුළුවට පැමිණි පක්ෂ සමාජික සාමාජිකාවන්ගේ අනුමැතිය යටතේ නව නිලධාරී මණ්ඩලයක් පත් කරගෙන තිබෙනවා. ඒ අනුව පක්ෂයේ නව සභාපති ලෙස පූජ්‍ය හැඩිගල්ලේ විමලසාර හිමියන් හා නව මහලේකම් ලෙස බඳුල චන්ද්‍රසේකර මහතාද පත් කරගත්තා. අපි සමාජයේ කිසියම් දුරකට දවන්ත සමාජ බලයක් මෙහෙවාගත හැකි කුඩා කණ්ඩායමක් හැටියට ඉඳලා ඒක පුළුල් කණ්ඩායමක් බවට පත්වෙන්න දැන් විභවය අපට ඇති වෙලා තියෙනවා. ඒ නිසා නව සමාජ දේශපාලන ව්‍යාපාරයක් ආරම්භ කිරීම දැන් මේ හෙළවුරුමේ බිහි කිරීමට පුරෝගාමී වෙච්ච පිරිස්වල වගකීමක් වෙනවා. අන්නේ නව සමාජ දේශපාලන ව්‍යාපාරය ආරම්භ කිරීම සඳහා තමයි අපි අද හෙළවුරුමෙන් බොහොම කනගාටුදායක සමුගැනීමක් කරලා ඒ අලුත් ගමන ආරම්භ කිරීමට අපි සූදානම් වෙන්නේ. මේ රට මෙච්චර දවසක් විවිධ පක්ෂ වල නායකයෝ පෞල් පාලනයක් ගෙනihin තියෙනවා. නමුත් මේ රටේ කුසලතාවයේ මතින් උඩට ආපු පිරිස් ඉන්නවා. මේ පහුගිය අවුරුදු 20 දී ඒගොල්ලෝ මතුවලා තියෙනවා. ඒගොල්ලෝ දෙමාපියෝ ගැන ලොකු සලකුණක් නැහැ. දෙමාපියන්ට පැරණි ඉතිහාසයක් නැහැ. නමුත් දේශපාලනයේ විතරක් මේක සිද්ධ වෙන්නේ නැහැ. දේශපාලනයේ පැරණි පෞල් වල නෂ්ටාවශේෂවල ගමන් කරන බව අපිට පේනවා. ඒ නිසා මීළඟ වතාවේ මේ කුසලතා පූර්ණ නව පරපුරට මේ රටේ රාජ්‍ය බලය ලබා ගැනීමේ අරමුණින් යුතු ව්‍යාපාරයක් ඇති කර ගැනීම අපට අවශ්‍ය වෙලා තියෙනවා. ඒ වගේම සමගි ජන බලවේගයේ නමින් දේශපාලන පක්ෂයක් බිහි කර ගැනීමට සාකච්ඡා ඇති වෙමින් තියෙනවා. අපි බලාපොරොත්තු වෙන්නේ මේ නව UMP එකක් එතන හදන්න. ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂ ව්‍යවස්ථාවක් එක්ක ඒ සමගි ජන බලවේගයේ ගොඩනගෙනවා නම් ඒ දෙස බලන්න ඒකත් එක්ක එකට යන්න අපි සූදානම් බව අපි ඇත්තන්ට ප්‍රකාශ කරලා තියෙනවා. දැන් සුබවාදී ආකාරයේ ප්‍රතිචාර ලැබෙනවා. පසුගියදා දරුණු ගැටුම් ඇති වූ මහර බන්ධනාගාරයට අපි අද ගියා. එහිදී අපි හමු වුණේ බන්ධනාගාරයේ මුල් පුටුව හෙබ වූ බන්ධනාගාර අධිකාරීවරයායි. මුළු රටම උණුසුම් කරපු මහර බන්ධනාගාරයේ සිද්ධ වෙච්ච දේ ගැන දැනගන්න ඉන්න හොඳම කෙනා තමයි එහි ප්‍රධාන අධිකාරීතුමන්. මේ වෙලාවේ අපිත් එක්ක ඉන්නේ ජගත් වීරසිංහ මහත්මයා. අයිබෝවන්. අයිබෝවන්. මේ වන විට මේ සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රධාන අතුරු වාර්තාවකුත් වෙලා තියෙනවා. මේ වාර්තාවේ තියෙනවා මේ සිරකරුවෝ කළ දේ සාධාරණයි කියලා. දැන් සමහර වෙලාවට සිරකරුවන්ගේ ඉල්ලීම් සාධාරණ ඉල්ලීම් තිබුණා. ඒ සාධාරණ ඉල්ලීම් පිටුපස ඉටු කරගත නොහැකි ගොඩක් ඒ ඉටු කරගත නොහැකි දේවල් කියලා කියන්නේ ඔවුන් කියන විදිහට Tamanට අවශ්‍ය දේ කැම ටික දුන්නේ නැහැ. Tamanට අවශ්‍ය කරන බෙහෙත් ටික දුන්නේ නැහැ. ඒවා ඉටු කරගන්න බැරි දේවල්. නෑ අවශ්‍ය සියලුම කැම ටික අපි ලබා දීලා තියෙනවා. බන්ධනාගාරය තුල අපේ තියෙන චක්‍රලයක නව දිය යුතු සියලුම කැම දීම බෙහෙත් අපි ලබා දීලා තියෙනවා. නමුත් මෙතන ඒගොල්ලෝ කියන්නේ පිටින් ගේන කැම ටික ඒගොල්ලෝ දෙන්න ක්‍රමවේදයක් තියුන්නේ නැහැ. මොකද කොවිඩ් එක නිසා අපි ක්‍රමවේදය නවත්තලා තියුනේ. එතකොට බෙහෙත් ටික අනිවාර්යයෙන්ම අපි ලබා දුන්නා. ඒ කියන්නේ කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ඒ මිනිස්සුන්ට අවශ්‍ය බෙහෙත්, ඒ මිනිස්සුන්ට අවශ්‍ය සියලු දේ මගේ නිර්ධාරණයක එකතු කරලා අපි ලබා දීලා තියෙනවා. ඒ බෙහෙත් වලද මේ පෙති ටික තිබ්බේ. පෙති ගත්තා. ඒ පෙති කියන එක කතාව කරගෙන මානසික ආබාධ වලට ලබා දෙන පෙති වර්ගයක් තමයි ඒගොල්ලෝ කියන්නේ. ඒ පෙති වලින් මොන වගේ උද්දීපනයක් කරනවද කියලා මම දන්නේ නැහැ. නමුත් ඒ පෙති බන්ධනාගාර තුල තිබුණා. ඒ කියන්නේ මේ බන්ධනාගාරය හැරෙන අනිත් බන්ධනාගාරලත් ඔය හැම බන්ධනාගාරයකම පෙති තියෙනවා. ප්‍රතිකාර දාලා ලබා දෙනවා. එතකොට ඔබ කියන දේ පෙති ගැන මේ සිරකරුවෝ දන්නවා. අනිවාර්යයෙන්ම දන්නවා. මොකද සිරකරුවෝ තමයි ඒකට ගොඩක් ඇටෙන්ඩන්ට්ලා වගේ ගොඩක් අපිට උදව් කරන්නේ සිරකරුවෝ. ඒ සිරකරුවෝ හැම පෙත්තක් ගැනම බොහොම හොඳින් දන්නවා. හරි. පෙති තිබ්බා කියමුකෝ. කොහොමද මේ බන්ධනාගාරය ඇතුළට ආයුධ, තුවක්කු, පොළු මුගුරු මේවා එන්නේ? කඩු මේක 1877 බන්ධනාගාරය මේක තුල තිබුණා පෞරාණික කඩු දෙකක්. ඒ කඩු දෙක තමයි එක කඩුවක් තමයි මේකට යූස් කරලා තිබුණේ. බන්ධනාගාර කුස්සියේ තීච්ච පිහිපි මන්න ටික ඒ වගේම පොළු වල තියෙන ජනෙල් ටික මේකට තමයි ඒක මේ දෙපිරිස අතර ගාලා කොට්ටියට මේක තමයි මේගොල්ලෝ යොදාගත්තේ. හරි. ඒවා එහෙම තිබ්බා කියමුකෝ. කොච්චර පෞරාණික වුණත් තුවක්කු තියෙන්න බෑනේ. හැබැයි වෙඩි තියලා තියෙනවා. බන්ධනාගාර තුල වෙඩි තිබ්බම අපේ බන්ධනාගාර නිලධාරීන්. මොකද ඒක අනිවාර්යයෙන්ම අපේ මේ රජයේ දේපල දැඩි හානික ඔයගොල්ලෝ පේනවා මේ රජයේ දේපල කොච්චර හානි කරනවද කියලා. මේ රජයේ දේපල හානි කරනකොට බන්ධනාගාර තුල පැන යනකොට අපි කරන්න පුළුවන් මානුෂ්‍ය මේවල ගොඩාරියක් කරලා. ඒ කියන්නේ ස්ටෙප් ඔය වෙඩි තියෙන තැන ස්ටෙප් 10ක් විතර ඇවිල්ලා තමයි බැරිම තැන තමයි අපි දානපොල් කඩන පල්ලයට වෙඩි 3-4ක් තියලා තියෙන්නේ. ඒ 3-4ක් කියලාද මේ කීප දෙනෙක් මැරලා? නෑ කීප දෙනෙක් මැරුණාද කියන එක තාම කතාව අපිට එළියට ඇවිල්ලා නෑ. ඒක වෛද්‍ය පරීක්ෂණ මණ්ඩලයේ එළියට අපි අතරින් වෙඩි වැදිලා මැරුණා. ඒත් මේක ඇතුලේ සිරකරුවෝ මිය ගිහිල්ලා. සිරකරුවෝ මියන්න ප්‍රධාන හේතුවක් තිබුණා. අපිට දැක්ක මේ
දෙපිරිසක් අතර අතුළු ගාලා කොට්ටිය දෙපිරිසක් අතර පාතාල කට්ට දෙකක් අතර මරාගත්තා. ඔයගොල්ලෝ හිතන්නේ වාර්තාව MSPයි මේ තුල කොච්චර ගන්න ගහකරද මේ තුවාල සිදු වුනේ කියලා. ඔච්චර දේවල් කරගන්න වෙලා තියෙද්දි මේ වාර්තාවේ කියන ඔබතුමන්ලට අවශ්‍ය කරන නිලධාරි ප්‍රමාණයවත් මේ බන්ධනාගාරය ඇතුලේ නැහැ කියලා. නිලධාරි ප්‍රමාණය අඩුයි. ලංකාවේ බන්ධනාගාර සමස්තයක් අසු නිලධාරි අඩුයි. මම කොමසාරි ජෙනරාල්තුමා දැවන්ත උත්සාහ කරන නිලධාරීන්ගේ පියවන්න. අපි නිලධාරි හිඟේ මේකට බලපාවේ නැහැ. මද්ද්‍රව්‍ය නැති කරන තාක් මේ ප්‍රශ්න විසඳුමක් නැහැ. මේ මද්ද්‍රව්‍ය විසඳගත්තොත් මේ බන්ධනාගත වෙන 65ක් අඩු වෙවි. ඒතර අපිට ලස්සනට බන්ධනාගාර පාලනය කරගන්න පුළුවන් සජීව්. රුපියල් 98 ලක්ෂයක මාසික කුලියකට අධිකරණ අමාත්‍යාංශය කොළඹ ලෝක වෙළඳ මධ්‍යස්ථානයට ගෙන යාම සඳහා ගෙන තිබූ තීරණය වෙනස් කර එම අමාත්‍යාංශය තවදුරටත් පැරණි ස්ථානයේම පවත්වාගෙන යාමට තීරණය වී තිබෙනවා. අධිකරණ අමාත්‍යාංශය අද නිවේදනය කළේ අමාත්‍යාංශය වෙනත් ස්ථානයකට ගෙන යාමට තීරණය කර තිබුණේ අධිකරණ සේවය වඩාත් ඵලදායී කිරීමේ උසස් අරමුණකින් බවයි. ඒ තේරුම් නොගත් ඇතැම් පුද්ගලයන් අනවශ්‍ය කරුණු උලුප්පා දක්වමින් එම නිර්මල උත්සාහයට වෙනත් අර්ථකථන ලබා දීමේ පටු උත්සාහයක නිරත වූ බවත් අධිකරණ අමාත්‍යාංශය පවසනවා. අධිකරණ අමාත්‍යංශය පිහිටා තිබෙන්නේ කොළඹ ශ්‍රේෂ්ඨාධිකරණය පිහිටා ඇති පරිශ්‍රයාසන්නේමයි. එහෙත් එය මාසිකව අති විශාල කුලියක් ගෙවා කොළඹ ලෝක වෙළඳ මධ්‍යස්ථානයට ගෙන යාමේ උත්සාහයක් පිළිබඳව විවිධ මත පළ වුණා. අද දිනේදීත් පිරිසක් ඊට මෙලෙස විරෝධය පළ කළා. මේ අතර අධිකරණ අමාත්‍යංශය වෙනස් ස්ථානයකට ගෙන යාමට ප්‍රධාන ලෙසම බලපෑවේ අධිකරණ අමාත්‍යංශ පරිශ්‍රය ශ්‍රේෂ්ඨාධිකරණය හා අභියාචනාධිකරණ කටයුතු සඳහා ලබා දිය යුතු බවට මතු වූ අදහස් බවයි අධිකරණ අමාත්‍යංශය පවසන්නේ. 20 වන සංශෝධනයෙන් පසු එම අධිකරණවල විනිසුරුවරුන්ගේ සංඛ්‍යාව 14කින් වැඩි කිරීම නිසා අවශ්‍ය අධිකරණ ශාලා හා මැදිරි පහසුකම් එහි ස්ථාපිත කිරීමට යෝජනා වී තිබෙනවා. ඒ අනුව නව අධිකරණ නිවහනේ ඉදිකිරීම නිමවනතුරු වසර දෙකක් සඳහා අමාත්‍යංශය මාසිකව රුපියල් ලක්ෂ 98ක මුදලකට ලෝක වෙළඳ මධ්‍යස්ථානයට ගෙන යාමට තීරණය කළ බවයි අධිකරණ අමාත්‍යංශය නිවේදනයක් නිකුත් කරමින් පැවසුවේ. එහෙත් එම නිර්මල අරමුණ සහ අදාළ තීරණයට බලපෑ සන්දර්භය තේරුම් නොගත් පුද්ගලයින් අනවශ්‍ය කරුණු උලුප්පා දක්වමින් වෙනත් අර්ථකථන මතු කළ බව එම නිවේදනයේ සඳහන් කර තිබෙනවා. ඒ අනුව අධිකරණ අමාත්‍යංශය දැනට පවතින ගොඩනැගිල්ලේම පවත්වාගෙන යාමටත් ශ්‍රේෂ්ඨාධිකරණය හා අභියාචනාධිකරණය පුළුල් කිරීමේ කටයුතු විකල්ප ස්ථානයක ඇති කිරීමටත් අවශ්‍ය පියවර ගනිමින් තිබෙන බවයි අධිකරණ අමාත්‍යංශයේ අතිරේක ලේකම් පියුමන්ති පීරිස්ගේ අත්සනින් යුත් නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ. වේවැල්දෙනියේදී අමානුෂික ලෙස තරුණයෙකුට පහර දීමේ චෝදනාවට අත්අඩංගුවටගත් පුද්ගලයන් තිදෙනා 22 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට අත්තනගල්ල මහේස්ත්‍රාත් අධිකරණය අද තීරණය කළා. පසුගියදා වෙළඳ සැලකට පැමිණි තරුණයෙකුට නිර්වත් කර පොළු මුගුරු වලින් පහර දෙන ආකාරය අසල වෙළඳ සැලක සවිකර තිබූ CCTV කැමරාවකද සටහන්ව තිබුණා. මහනුවර කොළඹ ප්‍රධාන මාර්ගයේ වේවැල්දෙනිය ප්‍රදේශයේ වෙළඳ සැලකට පැමිණි තරුණයෙකුට පුද්ගලයන් තිදෙනෙකු විසින් අමානුෂික ලෙස පහර දෙන්නේ පසුගිය 7 වෙනිදා පස්වරුවේ. තියුණු ආයුධයකින් සහ මුගුරකින් පහර දෙන ඔවුන් අදාළ තරුණයා නිර්වත් කරන ආකාරයද CCTV කැමරාවේ සටහන්ව තිබුණා. පහරකෑමෙන් තුවාල ලැබූ තරුණයා රෝහල් ගත කිරීමෙන් අනතුරුව දින කිහිපයක් වතු පිටිවල රෝහලේ ප්‍රතිකාර ලැබුවා. විනාඩි 10කින් විතර කෑ ගහන සද්දයක් ඇහුණා. කෑ ගහන සද්දය ඇහෙනකොට මම දුවගෙන ගියා. දුවගෙන යනකොට හසිතයි පුපුදුයි සංජීවයි තුන්දෙනා මෙයාට පොළු පිහි අරගෙන පහර දෙනවා. මම මෙයා ළඟට ගියා. ළඟට යනකොට මෙයාට ඇඳුම් නැතුව නිර්වස්තයෙන් හිටියේ. මං ඊට පස්සේ ළඟ එක්කෙනෙකුට කතා කරලා තරමක් ඉල්ලගෙන අඳගෙන වතු පිටිවල රෝහලට ගෙනිච්චා. මට ගහපු පාරවල් ගොඩක් වේදනීයයි. මට කුලිය වැඩක් කරගන්නත් විදිහක් නැහැ. මිල්ලන්නේ සාධාරණයක් කරලා දෙන්න කියලා තමයි මේ දෙයට. කෙසේ වෙතත් සිද්ධියට සම්බන්ධ තිදෙනා නිට්ටඹුව පොලිසිය විසින් අත්අඩංගුවට ගත අතර ඔවුන්ගෙන් දෙදෙනෙකු එකම පවුලේ සහෝදරයින්. ඔවුන් පහර දීම සඳහා යොදාගත් තියුණු ආයුධයක් මුගුරක් සහ ඔවුන් පැමිණි ත්‍රිරෝද රථයද පොලිස් බහරයට ගත්තා. පොලිස් විමර්ශනවලදී අනාවරණ වී ඇත්තේ මෙම පුද්ගලයන් බීමතින් නිරන්තරයෙන් මෙවැනි පහර දීම් සිදු කරන බවයි. සැකකරුවන් අද අත්තනගල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කරනු අතර එහිදී ලබන 22 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණා. මේ අතර මහජන ආරක්ෂාව පිළිබඳ අමාත්‍ය සරත් වීරසේකර මහතා සඳහන් කළේ ඉදිරියේදී මෙවැනි පුද්ගලයන් පිළිබඳව මාධ්‍ය හරහා ප්‍රසිද්ධ කිරීමට කටයුතු කරන බවයි. මේ වගේ නින්දිත ක්‍රියා කරන පුද්ගලයෝ කවුද කියන එක ජනතාව සාමාන්‍යයෙන් දන්නේ නැහැ. කිසි ලැජ්ජාවක් නැතුව කිසි බයක් නැතුව තමයි මේ දේවල් කරන්නේ. ඒ නිසා මම පොලිසියට සම්පූර්ණයෙන්ම අණ දුන්නා, උපදෙස් දුන්නා. ඒ අයව හඳුනාගත් පසු අපි මාධ්‍ය තුලින් ඊට පස්සේ ඔවුන්ගේ ඡායාරූප සහ සම්පූර්ණ විස්තර පෙන්වා සිටිනවා. ඒකවල ජනතාව දන්නවා මෙන්න මේ වගේ පුද්ගලයන්ගෙන් තමයි අපි ආරක්ෂා වෙන්න ඕනි කියලා. තවත් දේශීය පුවත් කිහිපයක් වෙතයි දැන් අවධානය.
හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සමග සිදු කළ සම්මුඛ සාකච්ඡාව අර්ථය විකෘති වනසේ සංස්කරණයකට ලක් නොකළ බව BBC සිංහල සේවයේ මාධ්‍යවේදී ශර්ලි උපුල් කුමාර මහතා පවසනවා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කෙරෙන ජනාධිපති පරීක්ෂණ කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් ඔහු මේ බව සඳහන් කළා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කෙරෙන ජනාධිපති පරීක්ෂණ කොමිසම හමුවේ BBC සිංහල සේවයේ මාධ්‍යවේදී ශර්ලි උපුල් කුමාර මහතා ඊයේ සාක්ෂි ලබා දුන්නේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සමග සිදු කළ සම්මුඛ සාකච්ඡාවක් සම්බන්ධයෙන්. හිටපු ජනාධිපතිතුමනි මේ පාස්කු ඉරිදින ප්‍රහාරය සම්බන්ධයෙන් බොහෝ කතා බහ මතුවෙනවා. ඇත්තටම ඔබතුමා ඊට කලින් ඊගෙන දැන හිටියේ නැද්ද? මම දැන හිටියනම් මම ඕක වෙන්න ඉඩ තියෙනවා. ඔයා හරි ප්‍රශ්නයක් නෑ අහන්නේ. ඔබතුමානේ මම දන්නවනම් ඕක වෙන්න දෙන්න. වකින් බාර ගන්නවද ඔබතුමා හෝ හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මොනවා කියනද? මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධ මම වගකීම් බාර ගන්න. වගකීම් බාර ගන්න ඕනේ වගකීම් උත්තරේ. මම මතුකලේ ඔබතුමා රටේ ජනාධිපති ඔබතුමා ඉවකට සේනාධිනායකයා ඔබතුමා ඉවකට ආරක්ෂක ඇමතිවරයා ඉවකට ඔබතුමා පොලිසිය භාර ඇමතිවරයා. ජනාධිපති කසිප්පු අල්ලන්න යන්නෙත් නෑ, ස්ත්‍රී දූෂකයෝ අල්ලන්න යන්නෙත් නෑ, කුඩුකාරයෝ අල්ලන්න යන්නෙත් නෑ, ත්‍රස්තයෝ අල්ලන්න යන්නෙත් නෑ. ඒ සම්බන්ධයෙන් කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙමින් හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අදාළ සම්මුඛ සාකච්ඡාව තමා කෙරෙහි ද්වේෂ සහගත හැඟීමකින් යුතුව අදහස් විකෘති වනසේ සංස්කරණයකට ලක් කර ඇති බව සඳහන් කර තිබුණා. ඒ අනුව වැඩිදුර සාක්ෂි විමසීම සඳහා ශර්ලි උපුල් කුමාර මහතා මෙලෙස කොමිසම හමුවට ඊයේ කැඳවා තිබුණා. ස්වාමීනි, මෙම සාකච්ඡාවේ අන්තර්ගතය කිසිදු වෙනසකට ලක් නොකළ බව මම වගකීමෙන් යුතුව ප්‍රකාශ කරනවා. සම්මුඛ සාකච්ඡාව ආරම්භයට පෙර ඇසිය යුතු යම් විශේෂ ප්‍රශ්නයක් ඇද්දැයි මම හිටපු ජනාධිපතිවරයාගෙන් විමසුවා. එවැනි විශේෂ දෙයක් නැහැ. ඕනෙම ප්‍රශ්නයක් අහන්න කියලා මෛත්‍රීපාල සිරිසේන මහතා සඳහන් කළා. ඉන් අනතුරුව සම්මුඛ සාකච්ඡාව ආරම්භ වී ඒ සාමාන්‍ය ලෙස ඉදිරියට ගියද පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරය සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීමත් සමග හිටපු ජනාධිපතිවරයා නොසන්සුන් වූ බවයි සාක්ෂිකරු සඳහන් කළේ. එසේම ඒ පිළිබඳ ප්‍රශ්න කිරීම සම්බන්ධයෙන් යම් අකමැත්තක් හිටපු ජනාධිපතිවරයාගෙන් පෙනෙන්නට තිබුණත් සම්මුඛ සාකච්ඡාව අවසන් වන තෙක්ම ඔහු සාමාන්‍ය ලෙස ඊට සහභාගී වූ බවත් ශර්ලි උපුල් කුමාර මහතා පැවසුවා. සම්මුඛ සාකච්ඡාව අවසානයේ හිටපු ජනාධිපතිතුමා තමන්ගේ කරට අත දමා ඡායාරූපවලට පවා පෙනී සිටි බව සඳහන් කළ සාක්ෂිකරු එම ඡායාරූප ජනාධිපති කොමිසමට පෙන්වා සිටියා. සාක්ෂිකරු සම්මුඛ සාකච්ඡාව අන්තර්ජාලයට මුදා හැරීමට පෙර එය යම් සංස්කරණයකට ලක් කළේද? ඔව් ස්වාමීනි, සංස්කරණයන් සිදු කළා. නමුත් අර්ථය විකෘති වනසේ සංස්කරණය සිදු කළේ නැහැ. අදාළ ප්‍රශ්නයට දුන් උත්තරය ඒ විදිහටම තියෙනවා. මෙම සංවාදයේ ප්‍රචාරය වීමෙන් පසු ඔබට හිටපු ජනාධිපතිවරයා හමු වුණාද? එහෙමයි ස්වාමීනි. අගෝස්තු 21 වෙනිදා අභිනව පාර්ලිමේන්තුවේදී එතුමා මට හමු වුණා. ඒ අවස්ථාවේදීත් සිනාසෙමින් මා සමග ඡායාරූපයකටත් පෙනී සිටියා. මේ අතර වන්ද්‍යාකරණ සැත්කම් කළ බවට චෝදනා එල්ල වූ වෛද්‍ය සාෆි ශිහබ්දීන්ට හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතා සමග සබඳතාවක් තිබූ බවත් අදාළ වෛද්‍යවරයා අත්අඩංගුවට ගැනීමට කටයුතු කළ නිසා තමාව ස්ථානමාරු කළ බව කුරුණෑගල දිශාව බාර හිටපු නියෝජ්‍ය පොලිස්පති කිත්සිරි ජයලත් මහතා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කෙරෙන ජනාධිපති කොමිසමේදී පසුගියදා ප්‍රකාශ කළා. ඒ අනුව ඔහු යටතේ එවකට කුරුණෑගල කොට්ටාශය බහරව සිටි ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් අධිකාරී මහින්ද දිසානායක මහතාගෙන් සාක්ෂි විමසීම සඳහා ඔහු අද ජනාධිපති කොමිසම හමුවට කැඳවනු ලැබුවා. මේ විමර්ශනයෙන් පස්සේ ස්වාමීනි නියෝජ්‍ය පොලිස්පති කිත්සිරි ජයලත් මහතාව පුත්තලමට මාරු කෙරුවා. මාව කන්තලයට මාරු කෙරුවා. ඒ වෙද්දි මගේ පුතා උසස් පෙළ 1 ලියලා තිබුණේ. ඊට පස්සේ ස්වාමීනි සාෆි සාහබ්දීන්ට ඇප ලැබුණා. ඒ ඇප ලැබුණු දිනේ සවස එවකට අමාත්‍යවරයෙක් වෙච්ච රිෂාඩ් බදියුදීන් මහතා මගේ දුරකථනයට අමතුමක් කරන් මගෙන් අහනවා දිසානායක මහත්තයා සනීපෙන් ඉන්නව නේද? දැන් සතුටින් ඉන්නවද කියලා. මේ කෝල් එක ගැන මට ලොකු සැකයක් තියෙනවා ස්වාමීනි. මම මෙච්චර කාලයක් මේ කතාව කිසිම කෙනෙකුට කිව්වේ නැහැ. ඒකයි අද මම මේක මුල්වරට මේ කොමිසමට කිව්වේ. රිෂාඩ් බදියුදීන් මහතා තර්ජනයක් කරන ලෙස කතා කළ බවද ඔබට හැඟුණේ? ඇත්තටම ස්වාමීනි එතුමාට මට කතා කරන්න උවමනාවක් නැහැ. මම එතුමාව ඊට පෙරවත් පෞද්ගලිකවත් දන්නේ නැහැ. අනිත් එක මගේ නමින්ම මට කතා කිරීම ගැන සැකයක් තියෙනවා ස්වාමීනි. COVID-19 ව්‍යසනය හමුවේ හොඳකලා කෙරණු ප්‍රදේශවල ජනතාව වෙනුවෙන් යමක් කිරීමට ස්වර්ණවාහිනියේ ස්වර්ණශ්‍රී සත්කාර වැඩසටහන පසුගිය දින කිහිපෙම නොඑක් ස්ථාන වෙත ගමන් කළා. එම කටයුත්තට ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් ආයතනයන්හි පූර්ණ දායකත්වයේ හිමි වූ අතර ඊ වගේම අදත් අපි පීඩාවට පත් වූ ජනතාව වෙනුවෙන් සහන සැලසීමට පොරැල්ල ගෝතමීපුර ප්‍රදේශයට ගියා. කොවිඩ් ව්‍යසනය හමුවේ බොහෝ පිරිසක් මේ වන විට පීඩාවට පත්ව ඇත්තේ දෛනික කටයුතු සිදු කර ගැනීමට නොහැකි වීම හේතුවෙන්.
එවැනි ජනතාව වෙනුවෙන් පසුගිය දින කිහිපයේදීම ස්වර්ණශ්‍රී සත්කාර වැඩසටහන හරහා සරණක් වන්නට කටයුතු කළ අතර අදත් අපේ ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් ආයතනයේ නිලධාරීන් සමග බොරැල්ල ගෝතමීපුර ප්‍රදේශයට ගියේ එම ජනතාවට අවශ්‍ය වියලි ආහාර ලබා දීමටයි. අපි ඊයේ දවසෙත් ආවනේ බොරැල්ල ගෝතමීපුර ප්‍රදේශයට. අදත් ඇවිල්ලා ඉන්නේ මේ ගෝතමීපුර ප්‍රදේශයේ ජනතාවට ඒ වියලි ආහාර පාන ලබා දීමට. ස්වර්ණවාහිනියේ මැදිහත් වීම මත තමයි ස්වර්ණශ්‍රී සත්කාර වැඩසටහන මේ විදිහට බොරැල්ල ගෝතමීපුර ප්‍රදේශයට ආවේ. ඇත්තටම සතුටුයි මෙහෙම දෙනෙක් ගැන මේ අසරණ වෙලා ඉන්න වෙලාවේ එක වෙලක් හරි කණ්ඩ උදව් කරන එක ගොඩක් පිනක් උකලන්නේ. ලොකු පින් කියන්නේ මොකක්ද බෑ පින. අපිට වගේම තව පැති වලටත් ඔයාලා බෙදනවා දැකලා තිනවා. අපිත් හිතුවා අපේ ගමන්ට ඇවිල්ලා මේ වගේ දෙයි කියලා. ඒ වගේම දුන්නා ගොඩක් පින් සිද්ධ වෙනවා කියලා තමයි කියන්න තියෙන්නේ. ජාතික වගකීමක් සමාජ වගකීමක් ඉටු කිරීමට ඉදිරිපත් වෙලා තියෙනවා ස්වර්ණවාහිනියත් සමග. හැමදාම ජනතාව සමග හිටපු ජාතික සංවේදන ආයතනයක් හැටියට ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් මේ ජනතාවට අපිට හැකියපමණ උදව් කිරීම තමයි මේකේ පරමාර්ථය වෙලා තියෙන්නේ. ජනතාවගේ අපහසුතාවයකට පත් වුණාම අපි නිරන්තරයෙන්ම අපි ඊටට පැමිණෙන ආයතනයක්. ඉතින් ඒ සඳහා අපි එක සිත්තකට එකතු වෙලා මේ කර්තව්‍ය කිරීමට යෙදලා තියෙනවා. ඉදිරියට බලාපොරොත්තු වෙනවා හැකි සෑම අවස්ථාවකම මේ කර්තව්‍යයට අතහිත දෙන්න. අද මේ විදිහට බොරැල්ල ගෝතමීපුර ප්‍රදේශයට ආව ස්වර්ණවාහිනී ශ්‍රී FM ස්වර්ණශ්‍රී සත්කාර වැඩසටහන යටතේ හෙට දවසෙත් අපි ඔබ ප්‍රදේශයට එනවා. මෙවන් ආකාරයට COVID-19 රෝගය හමුවේ පීඩාවට පත් වූ මගේ රටේ ජනතාව වෙනුවෙන් යමක් කරන්නට. ඔබ නැවතත් ලයිව් ටේට් සමකින්. අනුරාධපුර විජිතපුර ප්‍රදේශයේ පුරාවස්තු විනාශ කළ බව කියන පුද්ගලයන් 10 දෙනෙකු අද පොලිස් අත්අඩංගුවට ගනු ලැබුවා. පරීක්ෂණවලදී සැකමතු වී තිබෙන්නේ ඇතැම් පුරාවස්තු නිවාසවල පරිහරණයට පවා රැගෙන ගොස් ඇති බවයි. ඒ සමගින් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. අනුරාධපුර විජිතපුර පුරාවිද්‍යා භූමියට අයත් අලහප් පෙරුමාගම ප්‍රදේශයේ ඉඩමක තාප්පයක් ඉදිකිරීමේදී සිදු කර ඇති පුරාවස්තු හානියක් පිළිබඳ විමර්ශනය කිරීමට උතුරු මැද පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නන්දන මුණසිංහ මහතා අද එම ප්‍රදේශයට පැමිණියා. අනුරාධපුර සහකාර පුරාවිද්‍යා කාර්යාලයෙන් ලද පැමිණිල්ලක් මත ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා එම ස්ථානයට පැමිණි අතර ප්‍රදේශීය පොලිස් ස්ථාන කිහිපයකින්ද නිලධාරීන් එම ස්ථානයට පැමිණියා. විමර්ශනවලදී අනාවරණය වූයේ එම භූමි භාගයෙන් අක්කර 10ක පමණ ප්‍රමාණයකට මෙලෙස පුරාවිද්‍යාත්මක නටබුන් විහිදී තිබෙන අතර සිදු කළ ඉදිකිරීම හේතුවෙන් පුරාවිද්‍යා නටබුන් විනාශ වී ඇති බවයි. ඒකට මේක දැකලා ඉවරලා නැහැ කියලා කියන්න පුළුවන්. මේ කට්ටිය දන්නවා මේක පුරාවිද්‍යාවක්. ඔව්. දැනට හොයාගෙන ඉවරයි. සිද්ධිය සම්බන්ධයෙන් පුද්ගලින් 10 දෙනෙකු මේ වන විට පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ සමගින් අපි අදට ඔබෙන් සමුගන්නවා. ලයිව් ඇටේට SMS සේවාව තිරේ දිස්වන ආකාරයට ඔබට සක්‍රිය කරගත හැකි අතර උණුසුම් පුවත් දැන ගැනීම සඳහා www.liveatate.lk අපගේ වෙබ් අඩවියට පිවිසෙන්න. ඔබට සුබ රාත්‍රියක්.